ආයිබෝවන් සුබ දවසක් ක්‍රිය මැදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට අපි අද ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ Nissan Pulsar N14 කාර් එකක්. 1994 නිෂ්පාදනය කරලා 1997 ලියාපදිංචි කරලා තියෙන මේ කාර් එක 1300cc එන්ජින් එකක් මැනුවල් ගියර් පද්ධතියකින් සමන්විතයි. ඒ වගේම මේක forward ගියර් 5 මාදිලියේ කාර් එකක්. මේ රථය තියෙන්නේ 5 වෙනි හිමිකරු ළඟ මාතර වෙලිගම ප්‍රදේශයේ. AC power steering සුවපාසු ආසන ඇලෝ වීල් තියෙන මේ කාර් එකේ එන්ජින් එක, බොඩි එක, පේන්ට්, ඉන්ටීරියර් ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලායි හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම කලට වේලාවට නඩත්තු කරමින් පාවිච්චි කරන බවයි ඔහු අපිට දැනුම් දුන්නේ. මේ රථේ සම්පූර්ණ මිල වෙන්නේ 19,75,000යි. වාහනේ පරීක්ෂා කරලා බලලා මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. තිරේ තිස්සෙන අංකයෙන් හිමිකරු ඇමතීමෙන් ඔබට මේ රථේ පරීක්ෂා කිරීම සඳහා දිනයක් වේලාවක් වෙන් කරගන්න පුළුවන්. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.